ආයිබෝයි යාළුවනේ අද අපි බලමු බැටර් තෝද හෙවන්ස් කතාවේ 5 වෙනි සීසන් එකේ 173 වෙනි කතාවේ නවල් එකට අනුව කොහොමද තියෙන්නේ කියලා. ඉතින් සොයන් එයාගේ පසුබැසීමෙන් එළියට ආපු ගමන්ම දරු ලෝකේ සටන ඉවර වුණේ හිතන්න බැරි විදිහට. මේ සටන නිසා සොයන්ගේ සහ වැටෙන තරු මණ්ඩපයේ කීර්තිය මුළු මධ්‍යම තැනිතලා පුරාම ඉහළටම ගියා. තමන්ගේම සත්‍යයෙන් මහා පෑන්ෂන් 3 දෙනෙක් එක්ක සටන් කරලා දෙන්නෙක්ව ඉවර කරලා ඒ කෙනෙක්ට තුවාල කරන්න සොයන්ට පුළුවන් වුණා. ඉතින් අන්තිම ප්‍රභු බෑන්ෂන්ව පෙරගන්න හුන් වංශයේ ප්‍රභු ඩූෂන් කෙනෙකුට පවා මැදිහත් වෙන්න සිද්ධ වුණා. මේ ආරංචිය ඇහුණාම හැමෝම ගැස්සිලා ගියා. එයාලා හිතපු පුරා වෘත්තීය ප්‍රභු බෑන්ෂන් විශේෂඥයෝ දෙන්නෙක්වම සොයන් දැන් ඉවර කරලා දාලා. ඉතින් මේ සිදුවීමෙන් පස්සේ මධ්‍යම තැනිතලාවේ වෙන කිසිම කණ්ඩායමක් වැටෙන තරු මණ්ඩපය අවතක්සේරු කරන්න නම් කොහෙත්ම එඩිතර වුණේ නැහැ. ඉතින් වැටෙන තරු මණ්ඩපයේ දිනු වෙtti ගැඹුරු ගංගා සන්ධානයේ දාරුණු දුක්ඛිත තත්ත්වයකටපත් වුණා. ගැඹුරු ආකාශ නිකායේ එකම ප්‍රභු බෑන්ෂන්ව සොයන් ඉවර කරලා දැම්මා. ටියන්මින් වගේ උසස් විශේෂඥයෙක් නැති වුණාට පස්සේ එයාලාට තවත් වැටෙන තරු මණ්ඩපයේ එක සටන් කරන්න හැකියාවක් තිබුණේ නැහැ. මේ බයටම ගැඹුරු ගංගා සන්ධානයට එකතු වෙලා හිටපු ගොඩක් නිකායන් ඉක්මනින්ම එතනින් අයින් වෙලා ගියා. ඒකෙන් උනේ ගැඹුරු ගංගා සන්ධානයේ විනාශය ළඟ බව හැමෝටම තේරුම් යාමයි. ඉතින් තරු රාජධානියේ සටනින් මධ්‍යම තැනිතලාව කලබල වෙලා තිබුණත් වැටෙන තරු මණ්ඩපය දවස් කිහිපයක් නිස්සද්දව හිටියා. එයාලා පළවෙනි දවස් කිහිපේ අවුල් ටික පිරිසුදු කළා. මේ සාමකාමී බව දවස් 3කට විතර සීමා වුණා. ඊට පස්සේ වැටෙන තරු මණ්ඩපයේ වන්දි ගැනීම නිල වශයෙන් පටන් ගත්තා. මේ ප්‍රහාරය මෙහෙව්වේ ඩූෂන් සොයන් සහ පෑන්ෂන් යාවෝලාව විසින්. ගැඹුරු ගංගා සන්ධානයේ සම්පූර්ණයෙන්ම පරාජයට පත් වුණා. ගැඹුරු ආකාශ නිකායේ මූලස්ථානයේ වුණු ගැඹුරු ගංගා සන්ධානයේ මූලස්ථානයට එයාලට හොඳ ආරක්ෂාවක්වත් හදාගන්න බැරි වුණා. අන්තිමට වැටෙන තරු මණ්ඩපය ඒක අත්පත් කරගත්තා. ගැඹුරු ආකාශ නිකායේ ප්‍රධානියාව සොයන් හම්මුල් පහරකින් පමණක් ඉවර කරලා දැමුවට පස්සේ මධ්‍යම තැනිතලාවේ තිබ්බ මේ භයානක ගැඹුරු ආකාශ නිකාය අවසන් බව හැමෝටම තේරුණා. ඉතින් මේ ගැඹුරු ගංගා සන්ධානයට එක දවසක්වත් පැවැත්මක් ලැබුණේ නැහැ. ඉතින් ඒ සන්ධානය ඇතුලේ හිටපු හැමෝම බයෙන් විසිරලා යන්න පටන් ගත්තා. ගැඹුරු ආකාශ සන්ධානයේ නම පාවිච්චි කරලා වංචා කරපු ඒ පොඩි නිකායවල් එකපාරටම එයාලාගේ පැත්ත මාරු කරා. ගැඹුරු ගංගා සන්ධානයේ කට්ටියව දැක්කහම උදව් කරනවා වෙනුවට එයාලා දුර්වල වුණු වෙලාවේ උපුරෙමින් පහර දෙන්න පටන් ගත්තා. එයාලා ගැඹුරු ගංගා සන්ධානයට කොච්චර වෛර කරනවද කියලා පෙන්වන්න උත්සාහ කරනවා වගේ පෙනුණා. ඉතින් වැටෙන තරු මණ්ඩපය මේ දෙපැත්තට පන්න කට්ටිය ගැන වැඩික සැලකිලිමත් උනේ නැහැ. ගැඹුරු ගංගා සන්ධානයේ මූලස්ථානය අත්පත් කරගත්තට පස්සේ විශාල හමුදාව අයිස් ගංගා නිම්නය සහ සූලන් අකුණු මණ්ඩපය වගේ ශක්තිමත් කණ්ඩායම් වෙත අවධානය යොමු කළා. මේ කණ්ඩායම් දෙකම වැටෙන තරු මණ්ඩපයට ප්‍රහාරය දෙන්න උදව් කරලා තිබ්බා. මේ යාළුවෝ ගැඹුරු ආකාශ නිකායේ දස් සහානිය පොතු වගේ තමයි හිටියේ. එයාලව ආයින් නොකරම ඉන්න බෑ. ඉතින් වැළැක්වීමේ පියවරක් විදිහට සොයන් සහ යාවෝලාවෝ මේ නිකායවල් ඉවර කරලා දාන තීරණය කළා. ඉතින් ඔන්න යාළුවනේ සටන පටන් ගත්තා. සොයන් අහසේ රැඳී සිටියා. එයා කියන්නේ මොහොතකින් වට වුණු අවුල් සහගත කන්ද දිහා බැලුවේ උදාසීන විදිහට. එයා වැටෙන තරු මණ්ඩපයේ හමුදාවක් මෙහෙवला මෙතනට ආවා. එන අතරමඟදී ගැඹුරු ගංගා සන්ධානයේ තාත් සහ නියපොතු කිහිපයක් ඉවර කරලා තිබුණා. මේ මොහොතේ එයාට කිසිම අනුකම්පාවක් තිබුණේ නැහැ. එයා වෙලාවට එළියට නොආවා නම් වැටෙන තරු මණ්ඩපය ගොඩක් දුක් විඳින්න තිබුණා කියලා එයා දැනගෙන හිටියා. දැන් දයාව පෙන්වන්න වෙලාවක් නොවේ. මධ්‍යම තැනිතලාව ඇතුලේ සත්‍යමත් අයිට දුර්වලයන් ආහාර වුණා. බලවත් සත්‍යයක් විතර කෙනෙක්ට ජීවත් වෙන්න ඉඩ දෙන්නේ. සොයන් මගේ අකුණු මණ්ඩපයට සර්ගයස පීනිස් ගෝත්‍රයක හොඳ සම්බන්ධතාවයක් තියෙනවා. මගේ සුලන් අකුණු මණ්ඩපේ විනාශ කරන්න උඹ එඩිතර වුණොත් සර්ගයස පීනිස් ගෝත්‍රය උඹට සමාව දෙන්න එක නැහැ. සුලන් අකුණු මණ්ඩපේ පෙබු ඩූසුන් වූ ලේසුන් සේට පහර දෙtti එයා පස්සට විසි වුණා. එයා නැවුම්ලේ කඩක් පිට කළා. සොයන් දිහා බලද්දි ලේසුන් සේගේ ඇස්වල තිබුණේ ටිකක් දරුණු ගතියක්. සර්ගයස පීනිස් ගෝත්‍රය මම අනාගතයේදී එයාලා එක්ක මගේ වාඩුව විසඳ ගන්නම්. සොයන් උදාසීන විදියට ලේසුන් සේ දිහාව බැලුවා. එයා මුලින්ම සුලන් අකුණු කඳු වැටියට ආපු වෙලාවේ ලේසුන්සේ එයාට ලං වෙන්න බැරි කෙනෙක් වගේ හිටියා. එදා ඒ පුද්ගලයා අතක් මිරිකලා සොයන්ව ඉවර කරන්න පුළුවන් ප්‍රේපු ඩූසුන් කෙනෙක් කොහොම වුණත් දැන් දෙකොල්ලන්ගේ තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. මේ අතින් වැටෙන තරු මණ්ඩපේ විශේෂඥයෝ 28 දෙනෙක් ඉවර වෙලා තියෙනවා. උඹ යාළුව ඉවර කරන දවසේම මේ දවසේ එනවා කියලා තේරුම් ගන්න තිබුණා. සොයන් හිස්ස පහත් කළා.
එයා හිමීට අද්දික් කරලා ඒක ලේසුන්සේට ඉලක්ක කළා. සොයන් තමන්ගේ අත උස්සනවා දැක්කහම ලේසුන්සගේ මුහුණ කම්පණයටපත් වුණා. එයා 3000ක් අකුණු චලනය උපරිමයෙන් ක්‍රියාත්මක කළා. අහසේ එකවර පසු රූප ගණනාවක් පෙනුණා. අකුණු 3000ක් චලනය. රූප ගණනාව දැකපු සොයන් හිමීට hina වුණා. එයාගේ අත හිමීට තද කළා විතරයි. ඉතින් ඒ අත තද කරත් එක්කම අවකාශයේ එකපාරටම කඩා වැටුණා. ඈතින් තිබ්බ පසු රූපයක් එකපාරටම නැවතුනේ ලේ ගොඩක් පිට වෙද්දී ලේසුන්සේට දුක්ඛිත කැකසීමක්වත් පිට කරන්න බැරි වුණා. එයා මස්කොඩ පොඩපත් වුණා. ඊට පස්සේ සොයන් හිමීට අත අරගෙන අර මස්කොඩ දිහා බැලුවේවත් නැහැ. ඒත් එක්කම වැටෙන තරු මණ්ඩපයේ වැඩි හිටියේ ඉක්මනට එතනට ආවා. එයා ගෞරවනීය හඬකින් මෙහෙම කිව්වා. කනිෂ්ඨ මණ්ඩප ප්‍රධානියා, ඔබගේ උපදෙස් එක්ක අපි හන් වංශය ගැන තොරතුරු ටිකක් හොයාගත්තා. නොදන්න හේතුවන් නිසා එයාලව අවුරුදු ගණනක් තිස්සේම සූලාන් අකුණු මණ්ඩපයේ විසින් මාර්ජනය කරලා දැන් එයාලගේ සත්‍ය 90%කින්ම හැකිලිලා ටියන්බෙයි නගරේ දෙවන පෙළේ වංශයක් විදියට විතරයි එයාලව සලකන්නේ. එයාලගේ ජීවිත ගොඩක් දුක්ඛිතයි. මේක ඇහුණාම සොයන් ටිකක් ඇසිලා ගියා. එයාගේ ඇස්වලට සමාව ඈතීමක් ආවා. සූලාන් අකුණු මණ්ඩපයේ විසින් හන් වංශය මර්ධනය කරන්න හේතුව එයා හොඳටම දැනගෙන හිටියා. ඒකට හේතුව ඒ දවස්වල එයාලා සොයන්ට සමීපව හිටපු එකයි. මේ අවුරුදු ගානේ සොයන් පුහුණු වීම වලට කාර්යබහුල වෙලා එයාලාට ගෙනාපු කරදර අමතක කරලා තිබුණා. ඔයා දැනටපත් මිනිසු කීප දෙනෙක් යවලා ඉවරද? සොයන් හිමිහිට සුසුමක් හෙළුවා. එයා අනුන්ගේ උදව් අමතක කරන කෙනෙක් නෙවෙයි. එයා මාධ්‍යම තැනිත් තලාවට ආපු මුල් දවසේ හැන්සු එයාට උදව් නොකළා නම් එයා කාන්තාරයේදී ඊවර වෙන්නම තිබුණා. වෙරිටි ගැංගේ එක්ක 3 දෙනාගෙන් යුත් කණ්ඩායම දැනටමත් පිටත් වෙලා වැටෙන තරු මණ්ඩපයේ ඒ වැඩි හිටියා ගෞරවනීය විදියට උත්තර දුන්නා. සොයන් හිස සැලුවා. එයාගේ ඇස් උතුරු අහස තියා බැලුවා. එයා නිස්සද්ද වෙද්දී අත් දෙක පිටිපසට තියාගෙන හිටියා. ටියන්බෙයි නගරේ හන් වංශයට එකපාරටම මතු වුණු වයසක මිනිස්සු 3 දෙනා දිහා බලලා හන් වංශේ හැමෝම පුදුම වුණා. යාලාගේ සත්‍ය හරිම බලවත් වගේම භයංකාරයි. නිකම් අතක් වනලා විතරක් ලේ වමනය කරන්නම බැට කාපු විශේෂඥයෝ කිහිප දෙනෙක්ව මාළුවෙන් එළියට විසි කරන්න යාලට පුළුවන් වුණා. ඉතින් ඒ කරදර හොයාගෙන හන් වංශයට ආපු ඒ විශේෂඥයෝ කිහිප දෙනා නොදන්නා ඊරනමක් එක්ක බිම වැටිලා හිටියා. මම හංචි හන් වංශයේ ප්‍රධානියා. මේ වැඩිහිටියන්ගේ පැමිණීමට හේතුව මට දැනගන්න පුළුවන්ද? සුදු කෙස් තියෙන මැදි වී මිනිහෙක් පරිස්සමෙන් ඉදිරියට ඇවිත් ගෞරවයෙන් ඇහුවා. ඒ මිනිසාගේ දෙපැත්තේ උස ලස්සන කාන්තාවෝ දෙන්නෙක් හිටියා. වම් පැත්තේ හිටිය කාන්තාව දිග රිදී පාට කේස් කලබත් තිබුණා. එයාගේ ලස්සන ශරීරය හොඳින් හැඩ ගැහිලා තිබුණා වගේම සීතල හැඟීමක් ඇති කළා. අනිත් පැත්තේ හිටපු කාන්තාව ටිකක් පාළයි වගේ පෙනුණා. එයාගේ කඩවසම් පෙනුම එයාගේ අසාමාන්‍ය ගතිය පෙන්නුවා. මේ කාන්තාවෝ දෙන්නා තමයි හන් වංශයේ හන් නිවුස් සහ හන්සු. ඉතින් ඔයාලට මතක ඇති සොයන් මධ්‍යම තැනිතලාවට ආපු ගමම හම්බ වුණු පළමු හඳුනන අය තමයි යාලා. වංශාධිපති හන් එච්චර ආසාරජීවී වෙන්න ඕනේ නැහැ. අපි 3 දෙනා වැටෙන තරු මණ්ඩපයෙන් ආවේ. අපි මේ පාර කනිෂ්ඨ මණ්ඩප ප්‍රධානියාගේ නියෝග මත තමයි ආවේ. වංශාධිපති හන් මේ උතුරු කලාපේ ඊළඟ සුරන් අකුණු මණ්ඩපයේ බවට ඔයාලා පත් වෙලා හන් වංශය පුරු කරන්න කැමතිද කියලා මට දැනගන්න පුළුවන්ද? සුදු හිසකෙස් තියෙන වයසක මිනිහෙක් කාලා hina වුණා. වැටෙන තරු මණ්ඩපය හන් වංශයේ හැමෝම පුදුම වුණා. එයා හැන්සු මුමුණමින් කිව්වා. එයා හැන්චි පිටිපස්සෙන් ඉඳි. එයාගේ ලස්සන රූපය බෙවුලන්න ගත්තා. ඒ සොයන් පැත්තකින් හිටපු හැන්නු ඉක්මනින්ම හිතලා හිමිහිට පැහැදිලි කළා. මේ නම මුළු මධ්‍යම තැනිතලාව පුරාම හරිම ප්‍රසිද්ධයි. අනාගතයේදී මේ උතුරු කලාපයේ සූලාන් අකුණු මණ්ඩපය තවදුරටත් තියෙන එකක් නැහැ. හන් වංශය උනන්දු නම් ඔයාලට ඒක ප්‍රතිස්ථාපනය කරන්න පුළුවන්. අපි 3 දෙනා උදව් කරන්න උපරිමයෙන් උත්සාහ කරන්න. වැටෙන තරු මණ්ඩපයේ වැඩි හිටියා hina වුණා. මේ වචන ඇහුණාම හංචි මොහොතකට ගැස්සිලා ගියා. ඔහුගේ මුහුණ සතුටින් පිරී යද්දි එයාගේ ඇඟ දරුණු විදිහට කෙහෙන්න ගත්තා. මත්තම තනිතලාව ඇතුලේ වැටෙන තරු මණ්ඩපය ඉහළටම නැගගෙන එනවා. එයාලාගේ හන් වංශය මේ විශාල ගහට නගින්න පුළුවන් නම් එයාලා පරණ සූලන් අකුණු මණ්ඩපය ගැනවත් අනිත් වංශ ගැනවත් කරදර වෙන්න ඕනේ නැහැ. වංශාධිපති හන් කරුණා කළා සහතික වෙන්න. කනිෂ්ඨ මණ්ඩප ප්‍රධානියා මේක පෞද්ගලිකවම කිව්වා. කිසිම වැරද්දක් නැහැ. හංචිගේ උද්‍යෝගය වැඩි වෙනවා දැකලා ඒ වැඩිහිටියා hina වුණා. එයා ආවේ නැත්ද? හැන්සු එයාගේ ත්‍යාත් පිටුපසින් රතු පාට යටිතොල් සපා කෑවා. එයා හිමීට ආත්ලි එයාගේ දීත්මත් ඇස් වැඩිහිටියා දිහා බැලුවා. ඇයගේ ප්‍රශ්නේ ඇහුවාම
වැටෙන තරු මණ්ඩපේ ඒ වැඩිහිටියා මොහොතකට පැකුළුණා. එයාට තේරුණා මේ තරුණ කාන්තාවට කනිෂ්ඨ මණ්ඩප ප්‍රධානියා ගැන හැඟීමක් තියෙනවා කියලා. ඒත් ඒක පාර්ශවිකයද කියලා එයා දැනගෙන හිටියේ නැහැ. ඉතින් එයා ඉක්මනින්ම තමන්ගේ කපටා බලල්ලෙන් ජෙට් බෝතල් දෙකක් අරගෙන හැන්යුටයි දුන්නා. කනිෂ්ඨ මණ්ඩප ප්‍රධානියා මට මේවා ඔබට දෙන්න කියලා කිව්වා. ඒ වගේම එදා එයාගේ ජීවිතේ බේරගත්ත එකට මිස් හැන්සුට ස්තුති කරන්නත් කිව්වා. ඉතින් ඒ ජෙට් බෝතල් දිහා බලපු හැන්සුගේ දීප්තිමත් ඇස් අඳුරු වුණා. එයා නිස්සද්දව හිස වනලා ජෙට් බෝතලේ ගත්තා. කතා නොකරම හැරිලා පිට වුණා. පැත්තකින් හිටපු හැන්යුට ඒකෙන් සුසුමක් කරන්න සිද්ධ වුණා. එයා කාමරෙන් එළියට ගිහින් හැන්සුගේ සිහි නිනවට අත දාලා වැළඳගත්තා. සෙවන් ඕනවට වඩා දීප්තිමත් කෙනෙක්. මගේ නංගිට සෙවන් ගැන හැඟීමක් තිබුණත් ඒක වැඩක් නැති දෙයක් බව හැන්යු දැනගෙන හිටියා. හැන්යු හිස පහත් කරලා හැන්සුගේ මුරණ්ඩු රතු තොල් දිහා බැලුවා. මේ මුරණ්ඩු කෙල්ල මේ වෙලාවදීවත් අත හරින්න කැමති වුණේ නැහැ. ඒකෙන් හැන්යුට හිමීට සුසුමක් කරන්න සිද්ධ වුණා. ඒ වගේ පිරිමියෙක් එයාලා වගේ කාන්තාවන්ට යටත් කරගන්න කොහොමවත් පුළුවන් කෙනෙක් නෙවෙයි. ඔන්න ඉතින් කොහොම හරි වැටෙන තරු මණ්ඩපේ වන්දි ගැනීම දවස් 10ක් පුරා සිද්ධ වුණා. මේ දවස් 10 ඇතුළත වැටෙන තරු මණ්ඩපයේ හමුදාව අතින් අටුම තරමේ නිකාය 20ක්වත් විනාශ වුණා. මේ තුරල කණ්ඩායම් වලට ඉහළ මට්ටමේ බෑන්ෂෙල්ලා එක්තරුවකු දූෂණලා වගේම තවත් ගොඩක් විශේෂඥයෝ ඉන්න වැටෙන තරු මණ්ඩපයට පහර දෙන්න බැරි වුණා. වැටෙන තරු මණ්ඩපයේ මේ ක්‍රියාව නිසා ගොඩක් කණ්ඩායම් පීතියෙන් වෙවුලන්න ගත්තා. ඉස්සර වැටෙන තරු මණ්ඩපය එක පැත්තකට වෙලා නිස්සද්දව දියුණු වුණා. එයාලා කිසිම ලොකු බලයක් පෙන්නුවේ නැහැ. ඒ නිසා සමහර කණ්ඩායම් මේ නැගී එන කණ්ඩායම බැරෑරුම් විදියට ගණන් ගත්තේ නැහැ. හැබැයි මේ වන්දි ගැනීමෙන් පස්සේ වැටෙන තරු මණ්ඩපය නිහතමානී නැති බව හැමෝටම තේරුණා. ඒ වෙනුවට ඒක තරහ ගියොත් හාපා කරන දරුණු කොටියෙක් වගේ තමයි. දවස් 10කින් පස්සේ වැටෙන තරු මණ්ඩපයේ විශාල හමුදාව පසුබැස යන්න පටන් ගත්තා. කොහොම වුණත් එයාලා හැමෝම සමූල ඝාතනය කරන්න කැමති වුණේ නැහැ. අවශ්‍යය ඉවර කිරීම නිසා වැටෙන තරු මණ්ඩපයට බලවත් කණ්ඩායමක් විදියට ස්ථාවර වෙන්න පුළුවන් වුණා. ඒත් ඉවර කිරීම ඕනකට වඩා කරන්න බෑ. සොයන් සහ යාවුලාව ප්‍රතිඵල සාපේක්ෂව හොඳින් පාලනය කළා. වැටෙන තරු මණ්ඩපය මේ විදිහට වන්දි ගැනීම කරගෙන යද්දී ආත්ම මාලිකාව සාපේක්ෂව නිස්සද්ද වුණා. එයාලා ගැඹුරු කංකා සන්දානයට උදව් කරන්න කිසිම විශේෂඥයෙක්ම එව්වේ නැහැ. ඒත් සොයන්ගේ කණ්ඩායම සැහැල්ලුවෙන් සිටියේ නැහැ. ආත්ම මාලිකාව හැමදාමත් අවිරහස් මේ පාර සටන් නොකර ඉදීමෙන් එයාලා නිසකවම සමන්ගේ සත්‍ය එකතු කරනවා. වේලාව ආවහම වැටෙන තරු මණ්ඩපයට සැබෑවින්ම මාරාන්තික ප්‍රහාරයක් දෙන්න එයාලා සූදානම් වෙයි. සොයන්ගේ කණ්ඩායම මේ තර්ජනය කිසිසේත්ම අඩු තක්සේරු කරන්නේ නැහැ. සොයන් සැබෑ ඩූෂන් කෙනෙක් වුණොත් ආත්ම මාලිකාව හා හුන් වහන්සේ වගේ බය හිතන කණ්ඩායමකට මුහුණ දෙtti අතිශයම පරිස්සම් වෙන්න ඕනේ. ඔවුන්ට ඇත්තටම ආත්ම මාලිකාව එක්ක සටන් කරන්න ඕනේ නම් සන්දානයක් පිහිටවීම වැටෙන තරු මණ්ඩපයේ ප්‍රධානම වැඩේ වුණා. ඒ හන්දාම හමුදාව ටිකෙන් ටික පසුවී බසින අතරේ වැටෙන තරු මණ්ඩපයේ විශේෂඥයෝ දෙන්නෙක් විසින් මල් නිකායට සහ අත්‍යවැන්න ගිරිතන් නිම්නට ඩිපි දෙකක් යවුවා. මේ කණ්ඩායම් දෙක පිළිකුණුන තරම් බලවත් නැති වුණත් එයාලත් මධ්‍යම තනිතලාවේ ඉහළම කණ්ඩායම්. ඉතින් එයාලව සම්බන්ධ කරගත්තොත් සන්තානයේ ගොඩක් සත්‍යමත් වෙනවා. ඒ වගේම පොඩි නිකායල් වලට ඉක්මනටම ආරාධනා කරන්න අවශ්‍ය වුණේ නැහැ. ලොකු කණ්ඩායම් තුන වන පිරිකුරුණ මල් නිකාය දැවැන ගිනිතාල් නිම්න සන්දානයට එකතු වුණාම මේ පොඩි නිකායවල් ඔක්කොම ඉබේම එකතු වෙනවා. ඉතින් ඒක යාලා ටිකක් ඉහළට සකස් කරන තාක්කල් සොයන්ගේ අතේ ආත්ම මාලිකාවට සමාන සුපිරි සන්දානයක් පිහිවෙයි. ඒ අතරේ අහසින් රූප වේගයෙන් අතුරුදහන් වෙන තියා බලාගෙන හිටපු සොයන් හිමීට සුසුමක් කෙළුවේ අත් දෙකම පිටුපසට තියාගෙන. එයාලාට කරන්න පුළුවන් උනේ දීමනා වලට උත්තර එනකන් නිස්සද්දව බලාගෙන ඉන්න එක විතරයි. මල් නිකායට හෝ දැවෙන ගිනිතැල් නිම්නයට ඒත්තු ගන්නන්න බැරි වුණොත් එයාලාගේ සන්දානය අඩාල වෙනවා. මල් නිකායේ විශාල ශාලාවක් ඇතුලේ සිහින් මල් සුවඳක් පැතිරුණා. මේ ශාලාව ඊට කඩ වුණත් ටිකක් හිස් වගේ පෙනුණා. ශාලාවේ වාඩි වෙලා හිටියේ රූප කිහිපයක් විතරයි. යුන්නුන් මේ අතර හිටියා. එයා මල් නිකායේ ප්‍රධානියා වුණත් නායකයාගේ පුටුවේ වාඩි වෙලා හිටියේ නැහැ. ඒ වෙනුවට නායකයාගේ ස්ථානයේ චරිත දෙකක් වාඩි වෙලා හිටියා. එයාලගේ හැම සිනසු නිසා වයසක බවක් පෙනුනේ නැහැ. ඇස් කොනේ තිබ්බ සිහින් රැළි නිසා එයාලට අමුතු ආකර්ෂණයක් ලැබිලා තිබුණා. මේ පුච්චලයන් දෙන්නාට පහලින් මල් නිකායේ විවිධ වැඩිහිටියෝ වාඩි වෙලා හිටියා.
ඒත් එයාලා බොහෝ වැඩිහිටියන්ට වඩා ගොඩක් පහළ විදිහට පෙනෙන සුදු මැලි කහපාට ඇඳුම් ඇඳගත් කාන්තාවෝ දෙන්නා දිහා බලද්දි ගෞරවයක් පෙන්නවා. පළමු වැඩිහිටියා මේ සන්ධානය ගැන ඔබ හිතන්නේ මොකක්ද? විශාල ශාලාව ඇතුලේ නිශ්ශබ්දතාවයක් තිබුණා. නායකයාගේ පුටුවේ හිටපු කාන්තාවක් එයාගේ ඇස් උස්සලා පහළ හිටපු වයසක කාන්තාවක් දිහා බැලුවා. එයා අහද්දී එයාගේ හන තුරල වුණා. එයා ඉස්සරහා ලියවිල්ලක් තිබුණා. ඒ ලියවිල්ලේ වැටෙනතරු මණ්ඩපයේ සුවේසී ලාංඡනය තිබුණා. ඒ කාන්තාවගේ ප්‍රශ්නය ඇහුවාම පළමු වැඩිහිටියා ටිකක් පැකලුණා. එයා ගෞරවයෙන් මෙහෙම කිව්වා. මහා වැඩිහිටිය අද වැටෙනතරු මණ්ඩපය ඉස්සර හිටියට වඩා ගොඩක් වෙනස්. අපේ මල්නිකායට උනත් එයාලා එක්ක සත්‍යයෙන් සමාන වෙන්න බෑ. එයාලා දිනු වෙලා තිබුණත් එයාලා අතරයි ආත්ම මාලිගාව අතරයි තාමත් ලොකු පරතරයක් තියෙනවා. වැටෙනතරු මණ්ඩපයයි ආත්ම මාලිගාව කියන්නේ සම්පූර්ණයෙන්ම විරුද්ධ පැති දෙකක්. අපි සන්දානයට එකඟ වුණොත් ඒකෙන් අදහස් වෙන්නේ අපි ආත්ම මාලිගාවට විරුද්ධ වෙනවා කියන එකයි. ආත්ම මාලිගාවට විරුද්ධ වෙන එක භයානකයි. මේ කතාව ඇහුවාම කහපාට ඇඳුම් ඇඳන් හිටපු කාන්තාව හිස සැරුවා. එයා හයියෙන් මෙහෙම කිව්වා. "යෝජෙන් තාම මැරෙලා නැති එකයි. එයා ඉහළ මට්ටමේ බෑෂයෙන් පන්තියට ලංකාවලා තියෙන එකයි. මම නම් කවදාවත් හිතුවේ නැහැ." එයාගේ අර ගෝලයා නම් ඊටත් වඩා බය හිතෙනවා. එයා යාවෝචෙන්ම පහු කරලා ගිහින් කලින්ම ටියුෂන් පන්තියට ළඟා වෙලා ඒ වගේ සත්‍යයක් ඇත්තටම අපේ මල්නිකාවට වඩා සත්‍යමත්. ආත්ම මාලිගාව ගැන කතා කළොත් අපි දෙන්නා කලින් එයාලා එක්ක සටන් කරලා තියෙනවා. එයාලා ඇත්තටම ගොඩක් කරදරකාරී පිරිසක්. මහා වැඩිහිටියා සඳහනේ ටිකක් අවදානම් වෙන්න පුළුවන්. ඒත් ඒක අපේ මල්නිකායට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මල්නිකායේ දියුණුව අවුරුදු ගාණක් තිස්සේ නතර වෙලා මේ අවුරුදු වල අපිට ගැඹුරු ආකාශ නිකායෙන් ගොඩක් පීඩාවන් ආවා. අපිට ඇත්තටම සන්දානයක් හදාගන්න පුළුවන් වුණොත් අපේ මල්නිකායේ කීර්තිය අනිවාර්යයෙන්ම ආපහු වැඩි වෙයි. යුන්නුන් මොහොතකට නිස්සද්ද වෙලා හිමීට කතා කළා. කොහොම වුණත් සොයන්ට උදව් කරන්න යාට සිද්ධ වුණා. ගැඹුරු ආකාශ නිකාය කියන්නේ ඇත්තටම කරදරකාරී කේමැස්සෙක්. ඒ කාලේ මමයි ලොකු අක්කයි හිටිය අතරමැදි බෑන්ක්ෂන් මට්ටමේ. අපි දෙන්න එකතු වුණත් ඒ වයසක යස්සයා වන ටිඑම්මින් එක සම තත්ත්වයකින් තමයි ඉවර වුණේ. ලොකු අක්කා සාර්ථකව ඉහළ මට්ටමේ බෑන්ක්ෂයට ළඟා වුණාම අපි මුලින්ම සැලසුම් කරේ ඒ වයසක යස්සයාව හොයාගෙන සටන් කරන්න. සොයන් අතින් එයා ඉවර වෙයි කියලා කවුද බලාපොරොත්තු වුණේ? කහපාට ඇඳපු කාන්තාව hina වුණා. එයාගේ ඇස් යුන්නුන් දිහා ප්‍රම වුණා. එයාගේ කට කොනේ නොදන්නා හැඟීමක් තිබුණා. යුන්නුන් ඔබයි සොයන්ටයි සම්බන්ධයක් තියෙනවා කියලා ආන කියනවා නේද? ඔයාට ඒ වගේ කෙනෙක්ව අපේ මල්නිකායේ පැත්තට ඇද ගන්න පුළුවන් නම් ඒක ඇත්තටම පුදුම හිතෙන දෙයක්. මේ වචනය ඇහුණාම යුන්නුන්ට අසරණව හිස්ස වනන්න විතරක් පුළුවන් වුණා. මේ වයසක වැඩිහිටියා ගොඩක් වයසයි වගේ පේනුණත් එයා අනිත් අයට විහිළු කරන්න හරිම කැමැති බව පෙනුණා. මේ කාරණාව ලොකු නංගී තීරණය කරන්න ඕනේ. ඒ කහපාට ඇඳුම් නැඳපු කාන්තාව hina වුණා. එයා කම්මැලි විදියට ඉන දිග ඇරලා අදහස් කිව්වේ නැහැ. මූලික ඉඳලම එක වචනයක් කතා නොකර හිටපු කාන්තාවට තීරණ ගැනීමේ අවස්ථාව දුන්නා. හැමෝගේම ඇස් ඒ තරම් සීතල පෙනුමක් තියෙන කාන්තාව දිහාට යොමු වුණා. ඒ මොහොතේම යුන්නුන්ගේ අත් නිස්සද්දව තද වුණා. එයා මල්නිකායේ පෙදරණියා වුණත් එච්චර ලොකු තීරණයක් ගැනීමේදී මේ මහා වැඩි හිටියෝ දෙන්නාගෙන් උත්තරයක් ගන්න එයාට ඕන වුණා. වැටෙනතරු මණ්ඩපේ වත්මන් තත්ත්වය එයා දැනගෙන හිටපු නිසා මල්නිකාය ඒ කණ්ඩායම අසල නැගී සිටීමට එයා හැකි හැමදේම කරමින් සිටියා. සීතල පෙනුමක් තියෙන කාන්තාවගේ ඇහි බෙමි ටිකක් ඇඹරුණා. එස්කේපයක් උඩට එසවෙනවා දැක්කා. එයාගේ කාටෙන් නියහඩ සරල වචන කාණ්ඩයක් පිට වුණා. සන්දානයට එකතු වෙන්න ආත්ම මාලිකාවට විරුද්ධව සටන් කරන්න. ඒකට යුන්නුන් සැනසුම් සුසුමක් කෙළුවා. මේ කෙටි වාක්‍යය ඇහුණාම එයාගේ හදවතින් ලොකු බරක් අහිං වුණා වගේ දැනුණා. අනිත් වැඩි හිටියන් මොහොතකට පැකිලිලා හිස්ස වෙනවා. එයා කිව්වා උඹ මේ වගේ තීරණයක් ගන්නේද කියලා මම දැනගෙන හිටියා. ඒ කාලේ උඹ ටීචර් එක්ක තර්ක කරන්න එඩිතර උනේ ඒ වයසක කෙනා නිසා. ඒ වයසක කෙනා ඇත්තටම ඒ වගේ දේවල් ගැන තැකීමක් කරන්නේ නැති බව උඹ පැහැදිලිවම දැනගෙන ඉන්න ඕනේ. ඒ කහපාට ඇඳුම් ඇඳපු කාන්තාව හයියෙන් hina වුණා. සීතල කාන්තාව උත්තර නොදුන්නාට පස්සේ එයා නොසලකෙලිමත් විදියට අතවනලා කිව්වා ලොකු නංගී තීරණය කරගෙන ඉවර නිසා වැටෙනතරම් මණ්ඩපයට උත්තරේ දෙන්න තීරුණා. මේ නියෝගය අහුණාම හැම වැඩි හිටියෙක්ම ගෞරවයෙන් උත්තර දුන්නා. දැන් අපි දෙවන ගිනිදල්න එම්නේ තත්ත්වය ගැන බලමු. දෙවන ගිනිදල්න ඉන්නේ ඇතුළේදී අපිට එනවා සන්දානයක් ආත්ම මාලිකාවේ එක්ක හැප්පෙන්න. ඒ මිනිසුත් නෙමෙයි භූතයොත් නෙමෙයි. ඒ ජීවීන් ඇත්තටම පිළිකුල් වෙන්න පුළුවන්. ඒත් කිසිම හේතුවක් නැතුව එයාලාට විරුද්ධ වෙන්නේ කවුද? කොහෙත්ම බෑ එයාලාට යන්න කියන්න. මේ විදිහට දැවන ගිනිදන් නෙම්නේ කිනි වගේ රතු හිසකෙස් තියෙන වයසක මිනිහෙක් තමන්ගේ අතේ තිබ්බ ලිවිල ගල් මේසේ උඩට විසි කළා.
යා නොවිසිල්ලෙන් කතා කළා. ගල්මේසේ ඉස්සරහා හිටපු ටැන්ෂන් සහ ටැන්හුඑර් අස්සරණ වෙලා මේ වයසක මිනිසාගේ ප්‍රතිචාරය නිසා කාටුක හිනාව පෑවා. ඉතින් මේ මහලු මිනිහා අවුරුදු ගණනක් ජීවත් වුණත් එයාගේ තරහ තාමත් හරිම උණුසුම්. ඒ වයසක මිනිහා තරහ පිට කළාට පස්සේ දරුණු කැසා පිට කළා. එයාගේ මූණ රත් වෙලා තිබුණා. ටැන්හුඑර් ඉක්මනින්ම ඉස්සරහට ගිහින් එයාගේ පිටට හිමිහිට තට්ටු කළා. ටැන්හුඑර් තමයි හොඳම. ටැන්හුඑර් තට්ටු කළාට පස්සේ රාතු හිසකෙස් තියෙන වයසක මිනිහාගේ මූණ ටිකක් හොඳ අතට හැරුණා. එයා මේසේ උඩ තිබ්බ ලියවිල්ල දිහා බලලා එකපාරටම මෙහෙම කිව්වා. ඒ සියයන් කියන පොඩි කොල්ලා තානේ තරුවක් ටූෂෙන්ද. එයා එච්චර වයස නැති කෙනෙක්. එයාගේ පෙනුම හොඳ නම් එයාට ටැන්හුඑර් බඳින්න කියන්න. එතකොට මේ වයසක මම සන්දානයට එකඟ වෙනවා. ටැන්හුඑර් රතු හිසකෙස් තියෙන මහලු මිනිසාගේ පිටට තට්ටු කරමින් හිටියත් මේ වචනේ ඇහුණාම එයාගේ මූණ රතු වුණා. එයාගේ අතින් මහලු මිනිහාගේ පිටට දරුණු විදිහට පහරක් වැදුනා. එයා ලැජ්ජාවෙන් කෝපයෙන් කෑගැසුවා. වයසක සහෝදරයා, ඔයා දිගටම විකාර කතා කළොත් ඔයා මැරුණාම කවුරුවත් ඔයාව අවසන් කටයුතු කරන්න ඒකන්නේ නැති වෙයි. හුඑර් රළු වෙන්න එපා. ටැන්ෂන් කැත්ස අතරේ කට වහගත්තා. මෙච්චර වයසකදී මෙවැනි දියුණුවක් ලබන්න පුළුවන් වුණා කියන්නේ මේ සොයන් කොච්චර කැපී පෙනෙන කෙනෙක්ද කියලා පේනවා. ඒ වගේම ඔයාලා දෙන්නවත් එයාගේ පැත්තට එකතු කරගන්න එයාට පුළුවන් වුණා. පැහැදිලිවම මේ පුච්චලයා ගැන ඔයාලා දෙන්නටම හොඳ හැඟීමක් තියෙනවා. මම දන්නවා ඔයාලා දෙන්නම සතුටු කරන එක ලේසි නැහැ කියලා. රතු හිසකෙස් තියෙන මහලු මිනිස්සයා අමුතු මුහුණකින් hina වුණා. හුඑර් ඇස් උස්සලා මේ මහලු මිනිහා එක්ක වාද කරන්න කම්මැලි වුණා. එයා ආපහු හැරිලා කෙරබලක වාඩි වුණා. මුතු මිත්තන් ඔබ සන්දානයට එකඟ වුණොත් ඔබේ ශරීරයේ සැඟ උණු කරදර විසඳන බව එයාලා කියලා තියෙනවා. ටැන්ෂන් අසරණව හිස වනලා යෝජනාවට අලුත් දෙයක් එකතු කළා. ඉතින් මේ පොළපාව ගැනීම ඇහුණාම රතු හිසකෙස් තියෙන මහලු මිනිහා පුදුමෙන් ඇහිබෙන් උස්සලා බැලුවා. එයා කම්මැලි විදියට ගල් පුටුව උඩ වාඩි වෙලා ඇහුවා. ආම එකඟ නොවි හිටියොත් මොකද වෙන්නේ? එකඟ වෙන්න එපා. සොයන් කිව්වා ඔයාගේ ශරීරයේ සැඟ උණු කරදර ඉවත් කරන්න එයා තාමත් උදව් කරනවා කියලා උත්තරය දෙද්දි ටැන්ෂන් එනා වුණා. රතු හිසකෙස් තියෙන මහල්ලා ටික වෙලාවක් නිහඬව ඉඳලා හිමීට මෙහෙම කිව්වා. මේ පොඩි කොල්ලා නම් නරක නැහැ. මේ අන්තිම දේ නැති වුණා නම් මට මේ සන්දානයට එකඟ වෙන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මුතුන් මිත්තන් ඔබ ඒ කියන්නේ? ටැන්ෂන් hina වුණා. සන්දානයට එකතු වෙන්න. රතු හිසකෙස් තියෙන මහලු මිනිහා ගල් පුටුවෙන් නැගිට්ටා. එයා එකපාරටම කම්මැලි විදිහට ඉනදික ඇරියා. එයාගේ ඇඟෙන් බය හිතන බලයක් හිමිහිට පැතිරිලා මුළු පොළොවම පුරාම තෝංකාර දුන්නා. මම මාවුම පෙන්නලා අවුරුදු ගණනක් ගිහිල්ලා මේ මහත් ද්වීපයට තාමත් මගේ නම මතකද දන්නේ නැහැ. මේ හුන්නුන් කියන මුතුන් මිත්තන්ව ඔන්න යාළුවනේ මල් නිකාය සහ දෙවන කිනිතාල් නිම්න යන පෙබර කණ්ඩායම් දෙක සන්දානයට එකඟ වෙලා වැටෙනතරු මණ්ඩපයේ ප්‍රධාන ශාලාව ඇතුලේ සොයන් තාමත් ඉස්සර හිටපු වැඩි හිටි පුච්චලන් දෙදෙනාගේ වාර්තාවලට සමන් දුන්නා. මල් නිකායයි දෙවන කිනිතාල් නිම්න සන්දානයට එකඟ වෙලාද කියලා අහලා එයා එකපාරටම නැගිට්ටා. එයාගේ මොහොන සතුටින් පිරලා තිබුණා. හා මල් නිකායයි දෙවන කිනිතාල් නිම්න දෙන්නම අපිට පැහැදිලි උත්තරයක් දීලා තියෙනවා. මේ ආරංචිය ප්‍රකාශ කරන්න ඕන වෙලාව කාණේෂ්ඨ මණ්ඩප ප්‍රධානිය තීරණය කරන කල එයාලා බලාගෙන ඉන්නවා. වැටෙනතරු මණ්ඩපයේ වැඩි හිටියෙක් උත්තර දෙති hina වුණා. මේ වචනය වුණාම සොයන් කයිලෙන් සහ අනිත් අය සැනසුම් සුසුමක් කෙරුවා. ඉතින් යාළුවනේ මුලදී දේවල් හැම විටම අමාරුයි. මේ හොඳ ආරම්භයත් එක්ක ඉතිරි වැඩ කටයුතු කෝටක් පහසු වෙයි. මේ මල්නිකායේ දෙවනක නිදන්නේ ඉන්නේ මධ්‍යම තනිතරාවේ ලොකු කීර්තියක් දිනාගෙන තිබුණා. එයාලාගේ සහභාගීත්වය නිසා සන්දානයේ කීර්තිය අනිවාර්යයෙන්ම වැඩි වෙනවා වගේම ඉස්සර පිටවා තිබ්බ ගැඹුරු ගංගා සන්දානයේ කීර්ති නාමයත් අභිභවයයි. මේ සන්දානයේ සුමට පෙගතිය මම හිතපු දෙයට වඩා ටිකක් ඉක්මවලා ගිහින් යාවලාව තමන්ගේ රැවුල අත ගාමින් hina වුණා. කොහොම වුණත් ආත්ම මාලිගාව කියන්නේ සාමාන්‍ය කණ්ඩායමක් නෙවෙයි. එයාලාට විරුද්ධ වෙන්න ලොකු ධෛර්යයක් අවශ්‍ය වෙනවා. ආත්ම මාලිගාව එක්ක සටන් කරන්න නම් එයාලාට පිළිකුළුන එකතු කර ගන්නම වෙනවා. ඒක මධ්‍යම තනිතලාවේ වැදගත්ම කණ්ඩායමයි. පිළිකුළුන හැමෝටම මධ්‍යස්ථව හිටපු නිසා යාවලාව අවධාරණය කළා. අපිට නොසලකීමත් වෙන්න බෑ. සොයන් සහ මම පෞද්ගලිකවම පිළිකුළුනට යන්න ඕනේ. ලිපියක් යවන එක අසාර්ථකයි. මේකට ඉක්මන් තීරණයක් ගත යුතුයි. මේ කාරණාව ප්‍රමාද කරන්න බෑ. අපි අදම පිටත් වෙමු. සියෝයන් සහ යාවලාව එක හඬින්ම තීරණය කළා. දෝෂෙන් වේගයකින් එයාලා දවස් භාගයකින් සුද්ධ පිර නගරයට ආවා. සොයන්ට හැඟීම් දැනුණා. මේ තමයි එයා තමන්ගේ සලකුණ තියපු තැන. පිළිකුළුනේ දේශාන් කොන්සි TNC වගේම සුවන් ඊ කියන ප්‍රධානීන් තුන්දෙනා
එයාලාව උණුසුම්ම පිළිගත්තා. එයාලා මිත්‍රශීලී සුබ පැතුම් හෝමාරු කරගත්තා. සුවන් කොන්සි සොයන් මේ වාගේ තරුණ කාලයකදී දෝෂයෙන් මට්ටමට ළඟාවීම ගැන ප්‍රශංසා කළා. ඊට පස්සේ යහෝලාව සන්දානය ගැන පැහැදිලි කළා. පිරිකුරුණේ ප්‍රධානීන් 3 දෙනා නාලර රැලි කළා. සුවන් කොන්සි කනස්සල වුණා. පිරිකුරුණේ මුහුරඬු වැඩි හිටියන්ට මේක එත්තු ගන්නන්න එක්ක නම් අතිශයම අමාරුයි කියලා සුවන්නේ තවදුරටත් කිව්වා. එයාලාගේ මුතුන් මිත්තා හිටියා නම් සන්දානය වහාම අනුමත වෙන්න තිබුණා. ඒත් මුතුන් මිත්තා ආයෙත් අතුරුදහන් වෙලා කියලා. එහෙම කියලා සුවන් කොන්සි ඊට පස්සේ මුතුන් මිත්තාගේ රහස පැහැදිලි කළා. එයා විකෘත වූ නාම වන සේනියේ පරපිල් එකක්. ඒ වගේම දැන්යා මිනිස් ස්වරූපයෙන් ලෝකේ පුරා ජීවිතය අත්විඳින බව. මුතුන් මිත්තා නැති හන්දා සන්තානයේ තීරණය කුඩා පිරිකුරුණේ ප්‍රධාන වැඩිහිටි කවුන්සලේ ඡන්දයකින් සම්මත විය යුතු වුණා. අපිට ආසන 10න් ඡන්ද 3ක් විතරයි තියෙන්නේ. සුවන්නේ කනගාටුවෙන් කිව්වා. ඒත් පොඩි බලාපොරොත්තුවක් තියෙනවා. වැඩිහිටියෝ දෙන්නෙක් ආත්ම මාලිකාවට ගොඩක් වෛර කරන බව දන්නවා. එයාලාට ඒත්තු ගන්නන්න පුළුවන් නම් අපිට ඡන්ද 5ක් ලැබෙයි. සුවන් කොන්සි කිව්වා. ඉතින් පිරිකුරුණේ මේ තත්ත්වයන් පැහැදිලි කිරීමෙන් පස්සේ සුවන් කොන්සි එයාලාට කුඩා පිරිකුරුණට යන සැඟවුණු මානයට ඇතුල් වෙන්න ආරාධනා කළා. ඒ අභ්‍යවකාශ උමක හරහා ගියාට පස්සේ සොයන් කඳු වලින් පිරිච්ච දුර්ලභ ඖෂධ උයනක් දැකලා පුදුම වුණා. ඒක බලවත් ජේෂ්ඨ ඇල්කෙමිස්ට්ලාගේ නිවහන වුණා. ටික වෙලාවකින් පස්සේ කවුන්සලයට වාර්තා කළා සුවන් කොන්සි ආරංචි දෙකක් අරගෙන ආවා. හොඳ ආරංචිය තමයි එයාලා සන්දානයට සහගය දක්වන්න ඡන්ද 5ක් ලබාගෙන තියෙනවා. නරක ආරංචිය තමයි දවස් 3කින් කවුන්සලයට අලුත් වැඩිහිටියන්ව බඳවා ගන්නවා. ඒකට ඉන්න සත්‍යමත් අපේක්ෂකයා තමයි ටූහු යක්ෂයා. යහෝලාව එක්ක තියෙන පරණ වෛරය හන්දා එයා අනිවාර්යයෙන්ම සන්දානයට විරුද්ධ වෙනවා. ටූහු යක්ෂයා දිනුවොත් ඡන්ද 6යි 5ට වෙනස් වෙලා සන්දානය අසාර්ථක වෙනවා. ඊට පස්සේ සුවන් කොන්සි අමුතු සිනහවකින් සොයන් දිහා බැලුවා. යහෝලාවට තරඟ කරන්න සුදුසුකම් නැහැ. ඒත් සොයන්ට තියෙනවා. පිරිත් සම්මේලනයේ සූර්යයා සහ අනාගත කුරුණු ප්‍රධානියා විදිහට එයාට තරඟ කරන්න අයිතිය තියෙනවා. යහෝලාව හිනා වුණා. එතකොට එයාගේ ආත්මය ආයෙත් ආවා වගේ දැනුණා. හොඳයි ටූහු යක්ෂයාට දැනගන්න දෙමු. මට විතරක් නෙවෙයි මගේ ගෝලයාටත් එයාව පරද්දන්න පුළුවන් කියලා. සොයන් එකක වෙලා හිස හැලුවා. මේ ඔට්ටුව සන්තානය හදන්න ප්‍රධානම වෙන බව එයා දැනගෙන හිටියා. එයා ටූහු යක්ෂයාගේ සත්‍යය ගැන ඇහුවා. එතකොට දැනගත්තා එයාට වර්ණ 8ක හෝ 9ක අකුණු පවා ඇදගෙන ඖෂධ පෙති නිපදවන්න පුළුවන් බව. එයාව පරද්දන්න නම් 9 වන ශ්‍රේණියේ ඖෂධ පෙත්ත පිරිපහදු කරන්න ඕනේ. යහෝලාව ටිකක් කනසලු වුණා. මොකද ටූහු යක්ෂයා ගොඩාක් පළපුරුදුයි. ඒත් දෝෂෙන් සත්‍ය වගේම සර්ගී කින්දර සහ සර්ගී තත්ත්වයේ ආධ්‍යාත්මික බලයක් ඇති සොයන් හිමිහිට මෙහෙම උත්තර දුන්නා. 9 වන ශ්‍රේණියේ ඖෂධ පෙත්තක් මට උත්සාහ කරන්න පුළුවන්. දවස් 3ක් තිස්සේ සොයන් තමන්ගේ දස්කම් ගැන කම්පැනියට පත් වුණු ජේෂ්ඨ ඇල්කෙමිස්ට්ලාව දැන් හඳුනගත්තා. 4 වෙනි දවසේ උදේ කුඩා පිරිකුරුණේ ජාව සම්පන්න වාතාවරණයක් තිබුණා. යහෝලාව එක්ක සොයන් කඳු මුදුනේ පෙනී සිටියා. ටික වෙලාවකින් ටූහු යක්ෂයා අඳුරු මුහුණක් ඇතිව ආවා. එයා කොට කෙට්ටු වයසක මිනිසෙක්. එයා යහෝලාවට විහිළු කරන ස්වරයෙන් පිළිගන්න ආවා. මට ඇහුණා ඔබ වැඩිහිටි තේරීමට සහභාගී වෙනවා කියලා. ටූහු යක්ෂයා ප්‍රකෝප කළා. යහෝලාව පීලි හිනහවත් දැම්මා. මම නොවේ සහභාගී වෙන්නේ. උඹට මාත් එක්ක තරඟ කරන්න ඕනේ නම් මුලින්ම මගේ ගෝලයා පරද්දවන්න. ටූහු යක්ෂයා සොයන්ගේ වයසට සමච්චල් කළා. මේ පොඩි එකාට සුදුසුකම් තියෙනවද? උඹට ඕනේ යාවචෙන්ගේ පසුපස දොරෙන් එන්නද? සොයන් කොන්සි ඔහුට විරුද්ධව කතා කළා. සොයන් පිළි සම්මේලනයේ සූර්යයා බව කිව්වා. ටූහු යක්ෂයා පුදුම වුණා. ඒ තාමත් අවඥාවෙන් හිටියා. වර්ණ 5 අකුණු පෙත්තක් දිනපු පිළි සම්මේලනයේ සූර්යයා මෙතන කිසිම දෙයක් නෙවෙයි. එයා සීතලෙන් හුස්ම පිට කරලා හැරිලා ගියා. මම වැඩිහිටි තනතුර ගන්නවා. මේ ගෝලයාට මට උගන්වන්න දෙන්න. යහෝලාව ආපහු හිනා වුණා. ඉදිරියට යන්නකෝ. අපි උඹේ පාඩම් වලට කූතාඥ වෙන්නම් කියලා කිව්වා. ටූහු යක්ෂයා ගියාට පස්සේ යහෝලාව එක හඬින් මෙහෙම කිව්වා. අපිට මේ වයසක මිනිසාගේ ලස්සන සිහින කුඩු පට්ටම් කරන්න වෙනවා. ඉතින් ඒකට ඔයාට මොකද හිතෙන්නේ? සොයන් සිනාසෙමින් හිස වෙනවා. බය වෙන්න එපා ගුරුතුමනේ. එයා විශ්වාසයෙන් උත්තර දුන්නා. ඉතින් අපි ඊගා කොටසේ නැවත හමු වෙමු. ආයිබෝවන්.